ට්‍රැවල් විත් අප්පච්චි YouTube channel එකත් සමග එකතු වුණ ඔබ සැමට ආයිබෝවන්. අද අපේ ශ්‍රී ලංකා සංචාරයෙන් 9 වෙනි දවස. ඊයේ රෑ අපේ නවතැන වුණේ ඩබල් ට්‍රී බයි හිල්ටන් වීරවිල කියන හොටෙල් එක. ඒ හොටෙල් එක ගැන මම වීඩියෝ එකක් කරා. ඒක ඔයගොල්ලෝ බැලුවේ නැත්නම් මෙතන උඩ link එක මම දාන්න ඔයගොල්ලන්ට ඒක නරඹන්න පුළුවන්. අද අපේ ප්ලෑන් එක වුණේ සිතුල්පව්ව විහාරය වැඳ පුදා ගන්න. සිතුල්පව්ව යන අතරතුරදී අපිට මේ යටාල වෙහෙරක් දැක ගන්න හම්බුණා. මේ චෛත්‍යය පිහිටලා තියෙන දෙඹර වැව. මේ චෛත්‍යයට ඓතිහාසික පසුබිමක් තියෙනවා. මේක හදලා තියෙන්නේ අවුරුදු 2300කට කලින්. මේ චෛත්‍යය හදලා තියෙන යටාලතිස්ස කියන රජතුමාගේ ඉපදිච්ච තැන සිහි වෙන්න. ඒක තාම හැදුවේ කවුද කියලා හරියටම හොයාගෙන නැහැ. ඒක යටාලතිස්ස රජුරු හැදුවත් කියලා කියනවා. තවත් තැනක සඳහන් වෙනවා මහානාගය. ඒ කියන්නේ යටාලතිස්ස රජුරුවන්ගේ තාත්තා හැදුවා කියලාත් මේකේ සඳහන් වෙනවා. දැනට හොයාගෙන තියෙන විස්තර අනුව මේ චෛත්‍ය තමයි රුහුණු පුරවරේ හදපු පළවෙනි චෛත්‍යය. මේ චෛත්‍ය නිර්මාණය කරලා මේක අරිත්ත කියලා තෙරුන් වහන්සේ කෙනෙකුට පූජා කරා කියලා සඳහන් වෙනවා. මේ අරිත්ත කියන්නේ ලංකාවේ බිහි වූ පළවෙනි රහතන් වහන්සේ. අපි දැන් මේ කිරින්ද සිතුල්පව්ව පාරේ ඇවිල්ලා දැන් මේ සිතුල්පව්ව පැත්තට හැරෙව්වා. මෙතන ඉඳන් බොරළු පාරක තමයි දිගටම යන්න තියෙන්නේ. කිලෝමීටර් 18ක් විතර කැලේ ඇතුලෙන් යන්න තියෙනවා. අපිට බොරළු පාරේ ටික දුරක් ගියාම මේ ලොකු හරක් රංචුව හම්බුණා. ඒ හරක් රංචුව පහු කරන්න විනාඩි 15ක් වගේ වෙලාවක් ගියා. මොකද ඒගොල්ලෝ පාර මැද හිටියේ. මගේ චූටි දෝ නම් ඇත්තටම මේ හරක් දැකලා හරි සන්තෝෂ වුණා. එයා කොහොමත් සත්තුන්ට ආදරේනේ. බොරළු පාර කිලෝමීටර් 10ක් වගේ යනකොට ඕගොල්ලන්ට හම්බ වෙනවා වනජීවි දෙපාර්තමේන්තුවේ මුරපොලක්. ඕගොල්ලෝ මෙතනින් අවසරයක් අරගෙන තමයි යන්න ඕනේ සිතුල්පව්වට. දැන් අපි ප්‍රධාන යාල කැලේට ඇතුළු වුණා. මට තිබ්බ ලොකුම ප්‍රශ්නේ තමයි මේ පාරේ ගොඩක් අලි ඉන්නවා. අපි කොහොමත් ටිකක් බයෙන් තමයි ගියේ. අපි ඇත්තටම කතා කර කර ගියේ පාරේ අලියෙක් හිටියොත් මොකද කරන්න කියලා. අපි හිතුවා වගේම පාරේ අලියෙක් හිටියා. මං හිතන්නේ හිටියේ තනි අලියා. අපි හොඳටම බය වුණා. අපි ඇත්තටම සිතුල්පව්වේ ගමන අමතක කරලා ආයෙ හැරිලා ආවා. අපේ ශ්‍රී ලංකා සංචාරයේ 9 වෙනි දවස් අපිට ඕන තැනට ය아가න්න බැරි වුණා. ඊට පස්සේ අපි තීරණය කරා කිරින්ද විහාරයට යනවා කියලා. අපි දැන් කිරින්ද විහාරයට ආවා. මෙතන කායක පාක් කරපදන එළුව ගොඩක් හිටියා. මගේ පුංචි දෝ කොහොමද සත්තුන්ට කැමති හින්දා එයා එළුව පස්සේ ටික වෙලාවක් දුව තමයි හිටියේ.
අපි දැන් කිරින්ද විහාරයට ඇතුළු වෙන ගමන් ඉන්නේ. මේ කිරින්ද විහාරයටත් ඓතිහාසික පසුබිමක් තියෙනවා. මීට අවුරුදු 2200කට කලින් කැලණිතිස්ස රජුරුව කැලණි රජ කරන කාලේ මුහුද ගොඩ ගල්ලා තියෙනවා. සමහර විට ඒක සුනාමියක් වෙන්න ඇති. ඒගොල්ලෝ හිතලා තියෙනවා ඒකට බිලි පූජාවක් දෙන්න. ඒගොල්ලෝ කරලා තියෙන්නේ කැලණිතිස්ස රජුරුවන්ගේ දුව වෙච්ච ප්‍රින්සස් විහාරමහාදේවි බෝට්ටුවක දාලා ඒගොල්ලෝ මුහුදට දාලා තියෙනවා බිලි පූජාව විදියට. මේ මුහුදට ගිය බෝට්ටුව විහාරමහාදේවි කුමරියත් සමගම මේ කිරින්ද කියන ස්ථානයට ගොඩ ගහලා තියෙනවා. ඒ ස්ථානයේ සිහිවීම පිණිස තමයි මේ කිරින්ද විහාරය හදලා තියෙන්නේ. හැබැයි තවත් සමහරක් තැනක සඳහන් වෙනවා මුහුදු මහා විහාරය කියන්නේ විහාරමහාදේවි ගොඩ බැහැපු තැන කියලා. කොහොමුණත් මේ කිරින්ද විහාරය පිහිටලා තියෙන හරිම ලස්සන තැනක. මේ විහාරය පිහිටලා තියෙන ලොකු කළුගලක් උඩ. මේ කිරින්ද පන්සලට ගියාම ඔයගොල්ලන්ට ලස්සනට පල්ලෙහා මුහුද බලා ගන්න පුළුවන්. හැබැයි මෙතන මුහුදේ රැල්ල පහ ගන්න නම් යන්න හොඳ තැනක් නෙවෙයි. මෙතනින් ගොඩක් මිනිස්සු මුහුදට ගිහිල්ලා මැරලා තියෙනවා. මම මේ කිරින්ද පන්සලේ තිබ්බ දේවාල ළඟ ඉඳන් ඩ්‍රෝන් එක හැරියා. එතන ලස්සනට ඔයගලන්ට මුහුදයි විහාරේ ලස්සනට බලා ගන්න පුළුවන් මේ ඩ්‍රෝන් ෂොට් එක. අපේ ශ්‍රී ලංකා සංචාරයේ 19 වෙනි දවසේ අපි ගියේ නුවරඑළියට.
වීරවිලිඳ නූරලියට පෑ 4ක වගේ ඩ්‍රයිව් එකක් තියෙනවා. හැබැයි අපිත් සමහරත් තැන්වල නතර කර ගියපු හින්දා අපිට පෑ 7ක් 8ක් වගේ ගියා නූරලියට යන්න. ඔගොල්ලෝ travel with අප්පච්චි YouTube channel එකත් සමග රැඳී සිටින මම ඊළඟ වීඩියෝ එකෙන් මේ නූරලිය ගමන ගැන වීඩියෝ එකක් ගෙනෙන්න.